ලංකාව පොඩි රටක් කියලා හිතන් ඉන්න ලෝකයට ලාංකික මොලයකින් දුන්න සුපිරිම උත්තරය ඔයා දැක්කද? ලංකාවේ නම ජාත්‍යන්තරයේ ඉහළින්ම තියපු අපේම කොල්ලෝ හදපු ලංකාවේ සුපිරිම වාහනය තමයි මේ වෙගා EVX. මේකේ ඇක්සලරේටර් එක බෑගුවොත් ඇස පිය ඇරෙන මොහොතකින් එහෙම නැත්නම් තප්පර 3.1ක් වගේ ඇතුළත පැයට කිලෝමීටර් 100ක වේගයක් ගන්න පුළුවන්. Oh my God! ඒ කියන්නේ ෆෙරාරි, ලැම්බෝගිනි වගේ ලෝකයේ ප්‍රමුඛ පෙළේ කාර් එක්ක කරට කර හැරෙන්න මේ ලාංකීය රක්ෂට පුළුවන්. මේක නිකම්ම ඇසෙම්බල් කරපු එකක් නෙමෙයි. මේකේ තියෙන බ්‍රේන් එක එහෙම නැත්නම් බැටරි මැනේජ්මන්ට් සිස්ටම් එක සම්පූර්ණයෙන්ම ලංකාවේ කොළඹදී අපේම ඉංජිනේරුවන් ලියපු මෘදුකාංගයක්. මේ බැටරි තාක්ෂණය කොතරම් දියුණුද කියනවා නම් අද ලෝකයේ දැවැන්ත සමාගම් පවා මේ තාක්ෂණය ගැන විමසිල්ලෙන් ඉන්නේ. රථයේ බර අඩු කරන්න සහ ආරක්ෂාව වැඩි කරන්න සම්පූර්ණයෙන්ම කාබන් ෆයිබර් වලින් නිමවපු බාහිර පෙනුම සහ අශ්ව බල 800ක දැවැන්ත ශක්තියක් ලබා දෙන ද්විත්ව මෝටර් පද්ධතිය. මේ හැමදේම පිටුපස තියෙන්නේ වසර ගණනාවක ලාංකීය කැපවීම. ෆෝඩ් ජෙන් ආයතනය මේක හදලා පෙන්නුවේ අභියෝග ගොඩක් මැද. ලෝකේ ප්‍රකට ජිනීවා මෝටර් ෂෝ එකේදී මේ රථය දැකලා ලෝකයේ ලොකුම ඉංජිනේරුවන් පුදුම වුණේ මේක ඇත්තටම ලංකාවේ හදපු එකක්ද කියලා අහලා. ලෝකයට තවමත් රහසක් වෙච්ච මේ විස්මිතය ගැන හැමෝම දැනගන්න ඕනේ. ලංකාවේ නම ලෝකයට අරන් යන මේ වගේ වීරයින්ට ගෞරවයක් දෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා අපේ දක්ෂතාවය හැමෝටම පෙන්වන්න. ජය වේවා.